Rashi's Cookery. හායි කොහොමද වුණාද? ඔයාලා රෂීස් කුකරේ YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අදත් අපි හදන්න යන්නේ තවත් විශේෂ කෑමක්. මේක ඔයාලට මස් මාළු නැති දවසට අඩු වියදමකින් ඉතාමත්ම රසවත්ව හදා ගන්න පුළුවන් රසම රස පොලොස් වලින් හදන විශේෂ කෑමක්. මේක vegetarian කෙනෙකුට උනත් ගන්න පුළුවන් ඉතාමත්ම රසවත් ආහාරයක්. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා සහ මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා මම ඔයාලට මුලින්ම පෙන්නන්නම්. හොඳින් සෝදලා තම්බලා කපාගත්ත පොලොස්, තම්බගත්ත අරතාපල්, අපේ බැටර් එක හදාගන්න අවශ්‍ය පාන් පිටි, හොඳින් කපාගත් බීලුණු, තලාගත් ඉඟුරු සුදු ලුණු පේස්ට් එක, කපාගත් කරපිංචා සහ අමු මිරිස්. දැන් මම මුලින්ම අපේ පොලොස් ටික පොඩක් බ්ලෙන්ඩ් කරගන්නවා පොඩි කෑලි වලට එන විදියට. ඒකට මම මේ විදියට බ්ලෙන්ඩර් කප් එකට පොලොස් ටික දාගන්නවා. මම මේ විදියට ඔක්කොම පොලොස් ටික දාගන්නවා. මම දැන් පොලොස් ටික බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මේ විදියට අරතාපල් ටික අරගෙන මේක හොඳින් තම්බලා තියෙන්නේ. ඒක මේ විදියට පොඩි කරගන්නවා. ඔයාලට මේක හැන්දක් භාවිතා කරලා උනත් කරගන්න පුළුවන්. මම මේ විදියට අතින් කරගන්නවා මේක. මම අල ටිකක් චොප් කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මේකට අවශ්‍ය වෙන බැටර් එක හදාගන්නවා. බැටර් එකට මම මෙතන පාන් පිටි අරගෙන තියෙනවා. ඔබටත් ඒක අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. ඒකට මම වතුර අඬු කෝප්ප කාලක් වගේ එකතු කරගත්තා. මේක දැන් හොඳින් බීට් කරගන්න ඕනේ. මේක කැට විදියට තියාගන්නේ නැහැ. මම මේකට තව වතුර ස්වල්පයක් එකතු කරගත්තා. හොඳින් බීට් කරගන්න ඕනේ. බැටර් එක හදාගෙන ඉවරයි. මේ විදියට තමයි තියෙන්නේ. ඊට පස්සේ මම භාජනයක් මේ විදියට ලිපේ තියලා ඒකට අවශ්‍ය ප්‍රමාණයට මම තෙල් එකතු කරගන්නවා. ඔයාලට මේකට අවශ්‍ය නම් පොල් තෙල් භාවිතා කරන්නත් පුළුවන්. නැත්නම් ඔලිව් ඔයිල් උනත් මේකට ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදියට තෙල් එක රත් වෙගෙන එද්දී මම තලාගත්ත ඉඟුරු සුදු ලුණු පේස්ට් එක මේකට එකතු කරගන්නවා. මම දැන් සිහින්ම කපාගත් අමු මිරිස් ටිකත් මේ වෙලාවේදී එකතු කරගන්නවා. ඒ වගේම සිහින්ම කපාගත් කරපිංච ටිකත් එකතු කරගන්නවා. මේ විදිහට හොඳින් මේක ටෙම්පරාදු කරගන්න. දැන් මම මේ වෙලාවේදී ලුණු ටිකත් එකතු කරගන්නවා. මේකත් මේ විදිහට හොඳින් බෙද ගන්න. දැන් මම මේ වෙලාවේදී ලුණු තේ හැන්දක ප්‍රමාණයක් එකතු කරගන්නවා. ගම් මිරිස් තේ හැඳි දෙකක ප්‍රමාණයක් එකතු කරගන්නවා. කහ තේ හැඳි භාගයක වගේ ප්‍රමාණයක් එකතු කරගන්න. ඔයා ඒක හදන ප්‍රමාණයත් එක්ක වෙනස් වෙනවා. මම මේ හදන ප්‍රමාණයට තමයි මේ කුළුබඩු ප්‍රමාණයන් ටික එකතු කරගත්තේ. දැන් මම මේකට කෑලි මිරිස් තේ හැන්දක ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඒකත් මේ විදිහට හොඳින් කලවම් කරගෙන ටෙම්පරාදුව හොඳින් හදා ගන්න ඕනේ. දැන් මම ටෙම්පරාදුව මේ විදිහට රන් පාට වෙලා තියෙන වෙලාවෙදි තමයි පොලොස් ටික එකතු කරගන්නේ. පොඩි කරගත්ත පොලොස් තමයි මෙතන තියෙන්නේ. ඒකත් මේ විදිහට හොඳින් කලවම් කරගන්න. මේ ටික හොඳින් කලවම් කරගත්තට පස්සේ මම මේකට එකතු කරගන්නවා. හොඳින් පොඩි කරලා තියාගත්ත අල ටික මේකට එකතු කරනවා. අපි ඒක අන්තිමට තමයි එකතු කරගන්නේ. මේක හොඳින් කවලම් කරගන්න ඕනේ. දැන් මම ලිප් ඔෆ් කරගන්නවා. දැන් මේ කරි එක හරි පදමට ඇවිල්ලා තියෙන්නේ. හොඳ සුවඳක් එනවා. දැන් මම මේක නිවෙනකන් පොඩි වෙලාවක් තියලා තියෙනවා. මේ කරි එක නිවෙලා තියෙන්නේ හොඳින්. දැන් මම මේක මේ බෝල විදියට හදා ගන්නවා. දැන් මම බෝල ටික හදාගෙන ඉවරයි. මම දැන් මේවා එකින් එක අරගෙන බැටර් එකේ සහ බිස්කට් කුඩු වල තවර ගන්න තමයි යන්නේ. කට්ලට් එක ඩබල් කෝටඩ් සිස්ටම් එකට තමයි හදන්නේ. එතකොට අපි බදිද්දි මේ කට්ලට් එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. හොඳ ශක්තිමත් කවර් එකක් තියෙනවා.
ඒ නිසා මම මේක ඩබල් කෝටඩ් විදියට තමයි කරගන්නේ. දෙපාරක් මේ විදියට බැටර් එකේ දාලා බිස්කට් කුඩු වල දවටන්න ඕනේ. මම මේ විදියට මම හදලා තියෙන කට්ලට් ටික ඔක්කොම කරගන්නවා. මම දැන් මේ ඔක්කොම ඩබල් කෝටඩ් කරගෙන ඉවරයි. මේක ෆ්‍රිජ් එකේ දාලා විනාඩි 15ක වගේ වෙලාවක් තියාගන්නවා. මොකද එතකොට කට්ලට් බෝලය බදින්දි කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. ලස්සනට එනවා. ඒ නිසා තමයි මම මේක ෆ්‍රිජ් එකේ දාලා විනාඩි 15ක් තියාගන්නේ. විනාඩි 15කට පස්සේ මම බෝල ටික ගත්ත කට්ලට් ඊට පස්සේ මම තාච්චියක් මේ විදියට ලිපේ තියාගෙන ඒකට අවශ්‍ය තෙල් ප්‍රමාණය මේ විදියකට එකතු කරගන්නවා. තෙල් එක හොඳින් රත් වෙන්න ඕන. එතකොට තමයි අපේ කට්ලට් ටික හොඳින් බැදෙන්නේ. දැන් තෙල් ටික රත් වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී මම කට්ලට් ටික මේ විදියට දාගන්නවා. මේක හොඳින් තෙලේ බැද ගන්න ඕනේ. එතකොට තමයි මේ කට්ලට් එකේ එන නියම රස එන්නේ. ඒ නිසා මම මේක රන්වන් පාට වෙනකම් හොඳින් බැද ගන්නවා. කට්ලට් ටික හොඳින් බැඳලා තියෙන රන්වන් පාටට ඔයාලට පේනවා ඇති. මම මේ විදියට දැන් මේක වෙන භාජනයකට දාගන්නවා. මම ඩබල් කෝටඩ් සිස්ටම් එකට කර නිසා ඔයාලට පේනවා ඇති මේ කට්ලට් එකට කිසිම ඩැමේජ් එකක් වෙලා නැහැ. මම මේ විදියට දිගට මගේ කට්ලට් ඔක්කොම මේ විදියට බැද ගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත කට්ලට් ටික. ඔයාලට පේනවා ඇති මේක හරිම ලස්සනයි, හරිම සුවඳයි. ඔයාලත් හදලා රස බලන්න.